ඔයා දන්නවද බල්ලොත් හරියට මිනිස්සු වගේ හීන දකිනවා කියලා? ඔයාගේ බල්ලා හොඳටම නිදාගෙන ඉන්නකොට උගේ කකුල් හෙලවෙනවා, නහය හෙලවෙනවා, නැත්තම් පොඩි බිරුමක් වගේ සද්දයක් එනවා ඔයාලා දැකලා ඇති. ඒ නිකම්ම වෙන දෙයක් නෙවෙයි. එයාලා ඇත්තටම ඒ වෙලාවේ හීන දකිනවා. අපි වගේම තමයි. බල්ලොත් නින්දෙදි විවිධ අවස්ථා පහු කරනවා. ඒකෙන් වැදගත්ම එක තමයි රෙම් නිදි කියන්නේ. හීන දකින්නේ අන්න ඒ වෙලාවට. විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා මේ රෙම් නින්දෙදි බල්ලෙක්ගේ මොලේ ක්‍රියාකාරීත්වය අපේ මොලේ ක්‍රියාකාරීත්වයට ගොඩක් සමානයි කියලා. ඉතින් බල්ලෝ මොනවා ගැනද හීන දකින්නේ? විශේෂඥයෝ විශ්වාස කරන විදියට එයාලා හීනෙන් ආයෙම දකින්නේ එයාලගේ දවසේ අත්දැකීම්. ඒ කියන්නේ බෝලයක් පස්සේ දුවනවා, පාක් එකේ සෙල්ලම් කරනවා, නැත්තම් ඔයා එක්ක කාලය ගත කරනවා වගේ දේවල්. සරලවම කිව්වොත් එයාලා ආසම කරන දේවල් තමයි හීනෙන් දකින්නේ. ඒ නිසා ඊළඟ සැරේ ඔයාගේ බලු පැටියා නිදාගෙන ඉද්දි කකුල් ගහනවා දැක්කොත් එයාව ඇහැරවන්න එපා. එයා බොහෝ දුරට මොකක් හරි විනෝද ජනක දෙයක් පස්සේ පන්නනවා ඇති.